අද ප්‍රකාශ කරන්නට බලාපොරොත්තු වෙන්නේ සති සම්පජන්යේ සම්පජන්යේ කියන පදය අරගෙන විස්තරය. බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා තිබෙනවා සතෝ වික්ඛු විහෙය සතෝ වික්ඛේ වික්ඛු විහෙය සම්පජානෝ අයංගෝ අම්හාකං අනුශාසනි. මොහොනේ සති සම්පජන්යේ විසව වාසය කරන්නේ ඒකයි අත්‍යව ඔබලාට කරන අනුශාසනාව. සතෝ වික්ඛු විහෙය සම්පජානෝ සිහිනෙන විසව වාසය කරන්නේ. අතන්ත වික්ඛවේ වික්ඛු සතෝ හෝති පුහුණුමනේ වික්ෂුවක් සිහිනෙන වාසය කරන්නේ. ඉද වික්ඛවේ වික්ඛු කායයන් පස්සී විහෙති. වේදනාන් පස්සී විහෙති. සිත්තේ සිත්තාන පස්සී විහෙති. ධම්මේසු ධම්මාන පස්සී විහෙති. ආසාති සම්පජාන සතිමා විරිය ලෝකිය විචා දෝමනස්සං. මේ සතිය කියන එක විස්තර කරන මේ සතර සතිපට්ඨාන ධර්මයන් යදින් නිරත් ගන්නට කියනවා. මේ ගැන අපි කතා කරන්නේ කියන්නේ මොකද සතර සතිපට්ඨාන මේ ආකාරයෙන් මේක කියන්නේ. අතන්ත වික්ඛු සම්පජාන්‍ය හොති කොහොමද සම්පජාන්‍ය නිකුවන්නේ. ඒක තෝන්තර දෙකක දෙආකාරයකින් දේශනා කරනවා. ඒක තමයි දේශනා කරනවා ඒ සතෝසෝත්‍රික ඉතින් වික්ඛු අභික්ඛන්තේ ප්‍රතික්ඛන්තේ සම්පජානකාරී හොති. ආලෝකිතේ විදුක්තේ සම්පජානකාරී හොති. සම්මිතේ සත්‍යාවේ සම්පජානකාරී හොති. සංඝාතේ තත්ත්‍විස්තීවර ධර්මයේ සම්පජානකාරී හොති. අසිතේ පීඨකාරී සම්පජානකාරී හොති. උත්සාහ සත්‍යය සම්මේ සම්පජානකාරී හොති. වස්තේ ඉතේ නිසින්නේ සත්‍යේ ජාගෘතේ සාහිතේ ශුන්‍ය භාවයේ සම්පජානකාරී හොති. මේක සූත්‍රයක ඒ සම්පජානන විස්තර කරන බුදුපදාන වහන්සේ වදාළා තිබෙන ආකාරය. තවත් සූත්‍රයේ දේශනා කරන්නේ නෙවෙයි. විකටවාද සම්පජානන කියන එක ඉදිරිපොලේ වික්ඛුනෝ විදිතා වේදනා උප්පජ්ජಂತಿ. විදිතා වේදනා උප්පජ්ජಂತಿ උපක්ඛන්ති. විදිතා වේදනා අද්දස්සං ගච්ඡanti. විදිතා සංඥා උප්පජ්ජಂತಿ විදිතා උපක්ඛන්ති විදිතා අබ්බස්සං ගච්ඡanti. විදිතා චේතනා උප්පජ්ජಂತಿ විදිතා චේතනා උපක්ඛන්ති විදිතා චේතනා අබ්බස්සං ගච්ඡanti. මේක තමයි සම්පජාන්‍ය ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා තිබෙනවා. එතකොට මේ සම්පජාන්‍ය කියන එකේ තේරුම සතිය කියන්නේ සිහිය සම්පජාන්‍ය කියන්නේ නුවණ. සම්පජාන්‍ය කියන්නේ අදහස් නුවණ කියන්නේ. මේ නුවණ පිළිබඳව සම්පජාන්‍ය පිළිබඳව කරුණු හතරක් දක්වලා තිබෙනවා අතුවකට බුද්ධ දානය පිළිමි. සාස්ත්‍ර සම්පජාන්‍ය කියලා එකක් තියෙනවා. සත්‍ය සම්පජාන්‍ය කියලා තවත් එකක් තියෙනවා. දෝෂ සම්පජාන්‍ය කියලා තවත් තුන්වෙනි එක. අසම්මෝහ සම්පජාන්‍ය කියලා හතරවෙනි. මේ සම්පජාන්‍ය හතරක් තියෙන නුවණ සුදු පාවිච්චි කරන්නේ අපේ ඉස්සරහට හතරක්. සාත්‍යක සම්පජාන්‍ය කියන්නේ අප කරන වැඩේ යහපතක් සාර්ථක වෙනවට අදහස් වෙනවා කියලා දැනගෙන සිහිනුවණින් යුතුව කටයුතු කරනවා. දැන් අර මම ඉස්සෙල්ලා කිව්වා මෙතන නිදිකිනසාරණේක සාර්ථකද එන්නේද අතන භාවනාවේ නිරත වෙන එක සාර්ථකද? මේ සාර්ථක සම්පජාන්‍ය නුවණින් ගතන කාරණාව. නැත්නම් මේ භාවනා කරගෙන අපි කියන මේ දේශනේ දුවගෙන යනවා. මේ දේශනාව අහන්න යන්නේ සාර්ථක ක්‍රියාවක්ද නැත්නම් මගේ භාවනාව දිගටම කරගෙන යන්නේ සාර්ථක ක්‍රියාවක්ද? මේ විදිහට මේ සාර්ථක අසාර්ථක භාවයේ දැනගෙන අපි කටයුතු කරනවා. කොහොමද මේ කටයුතු කරන්නේ? අර බුදුරජාණන් වහන්සේ වදාළ පරිදි අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පදානකාරීව තේහාට යනකොට මෙහාට යනකොට
ඈත නැත බලනකොට අත්පයයෙන් දිගාරිනකොට ඊළඟට අපේ ඇඟින් සැලෙන සකසා ගන්න විට කෑම කන විට වැසිකිලි කැසිකිලි වලට යන විට අනිත් එක හැම දෙයකදී ගතේ පිටේ විසින්නේ සුත්තේ ඉඳගෙන ඉන්නකොට නැගිටලා සිටින විට නිදා ගන්න විට අවදි වෙලා සිටින විට ජාගෘති අවදි වෙලා සිටින විට මහසිතේ කතා කරන විට සුන්දි භාවයේ නිස්සද්දව ඉන්න විට සංකජානකාරී කොට මේවා එක එකක් කරනකොට මේ සාර්ථක භාවයේ අසාර්ථක භාවයේ දැනගෙන අපි කරන්නට පුළුවන් වෙනවා. ඒ කියන්නේ මේකේ යහපතක් සිදුවන්නේ අයහපතක් සිදුවන්නේ කියලා. ඒක සාර්ථක සම්පජානනයේ වශයෙන් මේ අටුවාව දක්වනවා. අනිත් එක සප්පාය සම්පජානනය. සප්පාය කියන වචනේ මෙයා තේරුම් පුළුවන් පහසුවෙන් තේරුම් ගන්නට පුළුවන්. දැන් අපි ආහාර ගන්නවා. ආහාර ගන්නකොට සීනෝනින් කරන්න කියලා කියනවා. කොච්චර ගුණ වුණත් කොච්චර රස වුණත් සමහර ආහාර කෙනෙකුට සප්පාය නොවන්න පුළුවන්. ඉන්සුදුසු වන්න පුළුවන්. මේ ආහාර ගන්න ඒක සප්පාය නෙවෙයි. අසප්පාය ආහාර අත්හැරෙනවා. සප්පාය ආහාර ගන්නවා. ඒ වගේම තමයි අනිත් කටයුතු ඔක්කොම අපේ මේ භාවනා කර්තව්‍යයේ කිසිත් දුරට මේ අපි කරන අනිකුත් වැඩ සප්පාය වෙනවද අසප්පාය වෙනවද කියලා දැනගෙන නුවණින් යුතුවම කටයුතු කරනවා. ඒ කියන්නේ අරබික්කන්තේ පටික්කන්තේ යහජන් කොට ආදී සෑම ක්‍රියාවකදීම මේක ප්‍රතික්‍රියට අපිට සප්පාය වෙනවද මේ භාවනාවට අසප්පාය වෙනවද මේ භාවනාවට කියන එක දැනගෙනම කටයුතු කරනවා. ඊළඟට අත්වාව දක්වලා තිබෙන්නේ ගෝචර සම්පජාඤ්ඤය කියලා. ගෝචර කියන්නේ සුදුසු ගුණ කියන්නේ. මේ විශේෂයෙන් මහාමුදුරුවන්ට වැඩිපුරම බලපාන ඔතින්ද පාතේ යනකොට සුදුසු තැනකටම යන්න ඕනේ මොකද භාවනාව නොකඩෙන්න තැන. ඒ වගේ ගෝචර තැන් තියෙනවා අගෝචර තැන් තියෙනවා නොආයුතු. මේ අයත් නොආයුතු ඇස්සේ නොකලියුතු ගෝචර අගෝචර ස්ථාන තුල සිටිනවා. එන්නතන දානවල ගන්නට ගියාම මේ දවල් මේ අර ඔක්කොම සතියෙන් වැඩ කරනවා නම් එතන ගෝචර ස්ථාන. යන්නේ තමයි සතියෙන් තමාගේ භාවනාව. ආහාර ටිකක් ගන්නේ සතියෙන් භාවනාව. ඔක්කොම එකතුන කරන්නේ නැගිටලා ආපහු එන්නේ සතියෙන් සහ භාවනාව. එතන කිසිම සතියකින් නැතුව සම්පජාඤ්ඤයකින් තොර කටයුතු කරනවා නම් සති සම්පජාඤ්ඤයෙන් යුතුව කටයුතු කරන කෙනාට එතන අගෝචරයි. සුදුසු නැහැ. මොකද ගිය භාවනාව කැඩෙනවා කියන්නේ. අර පොතේ තියෙන හරතින සත්‍යාහරතිය. මෙතෙන් භාවනා කරලා යනවා. එතෙන් ගියාට පස්සේ ඉතින් භාවනා නොකරන පුද්ගලයන් සතියෙන් තොර පුද්ගලයන් ලැබෙන්න ගන්නේ අනිත් අය කතාවට ඇදලා. ඉතින් කතාව කරනවා ආරය භාවනාව කියලා සමන්දි භාවනාව කියලා. සම්පජාඤ්ඤය කියන එකත් නෑ සතියක් නෑ. ඉතින් හැබැයි දෝෂාරෝපණය කරනවා අපිට භාවනාවේ සාර්ථක ප්‍රතිඵල ගන්නට බැහැ කියලා. අපි මාර්ගඵල සකසා ගන්නේ නැතුව. ඉතින් මෙතෙන් දැන් භාවනාවේ ගිය හරති අරගෙන යන භාවනාව නැත්නම් භාවනාවක් නෑ. සමහරවිට එතෙන් යන මේකන භාවනා කරන හොඳට සති සම්පජන්ණේ යුතු ආහාර ගන්නවා කියන අපි උදාහරණයක් කියන්නේ. භාවනා නොකරන කෙනෙක් එතෙන් ගියා සති සම්පජන්ණේ තුරු කෙනෙක් ගියා අනිත් අය කොහොම සීලෝනින් වැඩ කටයුතු කරනවා ගැටේවල මෙයාට දෙන්නෙනවා සීලෝනින් කටයුතු කරන්නේ. කතා කරලා ඉඳන්නේ නියන් ආවේ කතා කරලා ඉන්නට නෙවෙයි. එතකොට ඒ පුද්ගලයා හරති සත්‍යහරති ගෙනියන්නේ යනකොට ආරම්භන්නේ භාවනාව වෙනකොට භාවනාවේ යුතු වෙනවා. සමහර අය මේව හරතින පස්සාර්ථි යනකොටත් නෑ එනකොටත් නෑ භාවනාව. සමහර අය යනකොටත් භාවනාව තියෙනවා එනකොටත් භාවනාව තියෙනවා. මේ ගෝචර භාවයේ අපට අවශ්‍යයි අපේ අන්‍යෝන්‍ය විශ්වාසය අන්‍යයන්ට අපේ භාවනාව තුළින් ලැබෙන අනුබලය ගැන අවබෝධයකින් කටයුතු කරනවා නම් ඇත්තෙන් මේක අන්‍යයට කරන යහපතක්. අපි මෙතන සතා කරතරක් කාලෙන් මරමරා ඉන්නකොට ඒ අය වැඩි දෙකක් කරනවා තමාගේ භාවනාවක් කරනවා අනිත් අයගේ භාවනාවක් කරනවා. කාටකින් සත්‍යයකට ඒක එක්තරා විදිහක පසුබැසීමක් වෙනවා.
නිදි කිරණ අයත් එහෙමයි. නිදි කිරණ කිරන්න දකින්න අයටත් ඒක අත්සන්නයි. දකින්න අයත් ඒකට පසු දකින්න අයත් ඒ තුලින් පසුබැසීමක් ඇතිවන්නේ. ඒක නිසා පුළුවන් තරම් මේ ගෝචරාගෝචර භාවයේ දැනගෙන කටයුතු කරන්නට උත්සාහ කරන්න ඕනේ. ඊළඟ පදේ තමයි අසම්මෝහ සම්පජඤ්ඤය මේකයි වැඩගන්න කොටස. මේවා ගැන මම කලින් විස්තර කරලා තියෙනවා මට දැන් මතකට එනවා ටිකක්. කියලා කියන නේද ළමන. අසම්මෝහය කියන්නේ නුවණින් යුතුව කටයුතු කිරීම. ඒකදී අපි දැනගන්න ඕනේ මේ කටයුතු කරන සත්‍යයේ සිටිනාය පුද්ගලයේ සිටිනාය කියන හැඟීමක් ඇති නොකරගෙන හේතුඵල දෙකක ක්‍රියාවලිය හේතුඵල දෙකක් වශයෙන් දකිමින් කටයුතු කරන්නට ඕනේ. අර කියපු හැම අවස්ථාවෙදී මොනවද ඉදිරියට යනකොට පස්සට යනකොට එහාට මෙහාට බලනකොට අන්දගෙන සිටින පිළිපෙරදී කටසා ගන්නකොට කන පිටවනකොට එසිකලි කැසිකලි යනකොට මේ ආදී සෑම අවස්ථාවකදීම අර හේතුඵල දෙක දකිමින් මේ හේතුඵල ක්‍රියාවලියක් විනා සත්‍ය පුද්ගලයක් නැති බව දකිමින් කටයුතු කරන්න. පොතක තිබුණා මම දැක්ක මේ ආහාර ටිකක් ගන්නකොට ආහාර ගන්න පුද්ගලයෙක් නෑ. මෙහෙම අන්නකොට අර සිතින් ඇති වෙන වායු දහතුව මගින් අතේ ඇඟිලි එහාට මෙහාට වෙනවා. නමුත් ඇඟිලි එහාට මෙහාට කරන පුද්ගලයෙක් නෑ. වායු දහතුව මගින් මෙහාට මෙහාට වෙනවා. අත උස්සන පුද්ගලයෙක් නෑ. අර සිතින් ඇති වෙන වායු දහතුව තුලින්ම අත ඉස්සෙනවා. මැසිමකින් වගේ. අතට ඇතුල් කළාට පස්සේ ඒවා හපනවා ගල් මූලක ගල් ඒක යහට මෙහාට යනවා වගේ මේ යට තල්ල යටින් හක්ක යහට මෙහාට යනවා ඒ වායු දහතුවකින් කරන පුද්ගලයෙක් නෑ. මේවා ආහාර ගිලිනකොට මේ කටුවාවේ තිබුණ කතාව. ආහාර ගිලිනකොට ගිලින පුද්ගලයෙක් නෑ. බටයක් දිගේ යමක් ගමන් කරනවා වගේ මේ ගත්තු ආහාර ටික ගලනාලයේ මොකක්ද දිගේ ආමාශය කරා යනවා. ඒ බටේ දිගේ යනවා. යවන කෙනෙක් නෑ. ඒකත් වායු දහතියෙන්ම ඇතුළට කල්ප කරන්නේ. ආහාර ගත්තේම පැත්තවනවා දීර්ඝමේ භාවයටපත් වෙනවා. ඒ දිරවන පුද්ගලයෙක් සිටින නිසා නෙවෙයි. ඒකෝ දහතෝ විසින්ම ඒක කරන. කවුරුත් කරන්නේ ධාතුමය ක්‍රියාවලිය. ඕනෑ දෙයක් පත් වෙනකොට ඒක පැත්තවල දිරවන ගතියක් ඇති වෙනවා. මේකෙදි ඒ තත්ත්වය උද්ගත වෙනවා. බඩවැල් දිගේ ආහාර ගමන් කරන පුද්ගලයෙක් නෑ. වායු දහතුව මගින් මේක කරනවා. එතකෙල් පිළිවෙලට යනකොට ඒ වසල්ලු කරන පහත් කරන කෙනෙක් නෑ. වායු දහතේ ක්‍රියාවලිය තුළින්ම ඒක කෙරෙනවා. මෙන්න මේ විදිහට සෑම ක්‍රියාවක් තුළම මේ හේතුඵල ක්‍රියාවලිය දැක අපි භාවනා කරනවා නම් අන්න එතෙන් යසමනෝ සම්පජාන්නේ පවතිනවා. දැන් සක්මන් කරනකොට කකුල ඔස්සනවා කියලා හිතනකොට ඔසවන පුද්ගලයෙක් නෑ. වායු දහතේ තුළින්ම කකුල එතෙනවා. ඉදිරියට ගෙනියනවා කියලා අපි හිතලා ගෙනියනකොට ගෙනියන පුද්ගලයෙක් නෑ. වායු දහතේ මගින් ඉදිරියට මේ රූප කොටස් කැටි යහට යනවා. කබනවා කියලා කකුල අපි පහත් කරනකොට පහත් කරන පුද්ගලයෙක් නෑ. වායු දහතේ මගින් කකුල පහතට තල්ලු වෙනවා. ඒ පහතට තල්ලු වීම තමයි අපි කබනවා කියලා කියන්නේ. මේක අපි අද්දට දෙක භාවනා කරනවා නම් මෙතනදී අපිට අසම්මෝහ සම්පජඤ්ඤය යතිවයි. අපි සක්මන් භාවනා ගැන කරුණු හතරක් පහක් ඉදිරිපත් කරලා තියෙන කරුණු තව 15 විස්තරකට කලිය කියන්නට තියෙනවා. මේ පසුවට කියන්න තිබුණු කාරණා අසන්නේ මේ අසම්මෝහ සම්පජඤ්ඤය කොටස් තුනක් තියෙනවා. එකම අපි ඒක දැනගන්න ඕන සාවකාලික සම්පජඤ්ඤය. සාවකාලික අසම්මෝහ සම්පජඤ්ඤය. මේක අපිට දැනගන්න ඕනේ මේ කනට ශබ්දයක් ඇහෙනවා. ඇසෙනවා කියලා අපි මෙනෙහි කරන මේක ශබ්දයක් සාවකාලික දෙයක්. ඇසෙන කිසත් සාවකාලික දෙයක්. ඒ සාවකාලික භාවයේ දැන භාවනාවේ නිරතවන්න. කකුල ඔසවනකොට කකුල සාමාන්‍යයෙන් බර අඩු ගතියක්, වැඩි ගතියක්, ඉදිරියට ගෙනියනකොට අඩු ගතියක්, ලබනකොට බර වැඩි වෙන ගතියක් තිබේ. ඒ ධාතුවල ක්‍රියාකාරීත්වය නිසා. මේවත් සාවකාලික ක්‍රියාවලිය. කකුල ඔසවීමේ ක්‍රියාව
එතනින්ම නැවතිනවා ඔසවල ඉවර වෙනකොට. ඒකතාවකාරයි. ගෙනියන්නේ ක්‍රියාව ගෙනියන තෙක් පමණයි පවතුන ඒකතාවකාරයි. දෙදීමේ ක්‍රියාව සපන තෙක් පමණයි ඒකතාවකාරයි. ඒ තාවකාලික භාවයේ දැන යම් කෙනෙක් භවනා කරනවා නම් එතනක් තියෙන්නේ අසම්මෝහ සම්පජාන. අපිට වේදනාවක් දුක් වේදනාවක් කකුලවල කොයි හරි ශරීරයේ තැනක උපදිනවා. මේකත් තාවකාලික ධර්මයක්. සම්මිතම පවතින ධර්මයක් නෙවෙයි. මේක හේතු නිසා ඇතිවෙලා හේතු නිසා නැති යන තාවකාලික ධර්මයක්. කියලා ඒ විදිහට අපිට හිතන්නට පුළුවන් නම් ඒ තාවකාලික අසම්මෝහ සම්පජානය කියන එක ඇති වෙනවා. අර කලින් කියපු එහාට යනකොට මෙහාට යනකොට බත් පිට බලනකොට දැන් වට පිට බලනවා කියන්නේ දැන් දෙවිහාරවලත් පිටට බලනකොට ඒ පිටේ ඔක්කොම තාවකාලිකයි. ඒ බලපු බැල්මත් ඉවරයි ඒක ශරීරයේ රූප කොටුත් ඉවරයි මේ පැත්තට හරවන්න මොකද නැහැ. මේ තාවකාලික භාවයේ දැක භාවනාවේ නිරත වෙනවා නම් ඉක්මනට ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ තුළින් පෙන්වන්නේ අනිත්‍යතාවයේ ඕලාරික අවස්ථාව. ඕලාරික අවස්ථාව. අනිත්‍යතාවයේ අවස්ථා තියෙන 7-8ක්. අපි මේ අනිත්‍ය කියුවට ඒ අවස්ථා ගෑන එකක්ම අපි අත්දකිනවා නම් තමයි සුදුසු. එතකොට ඒ තාවකාලිකයකට අමතරව තව අසම්මෝහ සම්පජානනයක් තියෙනවා. ආගන්තුක අසම්මෝහ සම්පජානනය කියන්නේ. ආගන්තුකයි කියන්නේ මේ අපි ගෙදර වලට පිටින් කෙනෙක් ආවම ආගන්තුකයි නිතර පවතින ඉන්න අය නෙවෙයි. ඒ වගේ මේ අපිට හමුවන අරමුණ ආගන්තුක භාවයෙන් දකින්නට පුළුවන් නම් මෙතෙන්දී හරිය වැදගත් ප්‍රශ්නයක් වැදගත් අවබෝධයක් හඳාවේ උද්ගත වෙනවා. අපිට ඇහෙන ශබ්ද ඔක්කොම අපේ නෙවෙයි ආගන්තුකයි. ඒ ආගන්තුක භාවය දකින්න. අපිට බාහිර වශයෙන් පෙනෙන රූපයක් නම් ඒ සියලුම රූප ආගන්තුකයි. අපිට යම් කිසි ගඳක් සුවඳක් දැනෙනවා නම් ඒකත් අපේ නෙවෙයි ඒකත් ආගන්තුක ධර්මයක්. ඊළඟට අපේ කයට වේදනාවක් දැනෙනවා නම් ඒකත් කලින් කිසින්නේ නැතුව පසුව ඇතිවෙච්ච ආගන්තුක ධර්මයක්. ආගන්තුකය ආවත් යනවා. වේදනාව නැති ආගන්තුකයක් ආවත් පසු ආපසු යනවා. මේ ආගන්තුක භාවය දැනගන්න. ඊළඟට සිතේ තියෙන ඔය තීන මිද්දගති ඒක කවුද? ආගන්තුකය. නේද? කබත්තර විදන් වික්ඛවේ පිස්සං පංචකෝ ආගන්තුකේහි කිලේතේහි මොකද? ප්‍රතිවික්ඛන්නේ. මේ සිතට ගහස්සල මේ ආගන්තුකෝ ප්‍රමිනින උපක්ලේශ වලින් තමයි මේක පිළිතිවන්නේ. අපේ සිතට භාගයක් තියෙනවා මේක ආගන්තුක ධර්මයක් කියලා අපි ආයෙත් කරනවා. ද්වේෂයක් තියෙනවා ද්වේෂයක් ආගන්තුක එකක් කියලා අපි සම්මෝහ සම්පජානනයෙන් දකිනවා. මේක ආගන්තුක ධර්මයක්. මේ ආගන්තුක භාවයෙන් නොදන්නාකම නිසායි අපි මෙහෙම අල්ලන්නේ එක්ක මම කියලා ගන්න නැත්නම් මගේ කියලා ගන්න උපාදාන කරන්නේ අල්ලගන්නේ මේ ආගන්තුක භාවයෙන් නොදන්නාකම නිසා. ඒක නිසා මේ ආගන්තුක අසම්මෝහ සම්පජානනයෙන් යුතුව යම් කෙනෙක් ක්‍රියාත්මක වෙනවා නම් සෑම ආගන්තුක ධර්මයක්ම අත්හරින්නට පුළුවන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මහණෙනි උඹලගේ නොවන දේවල් ඔක්කොම උඹලා අත්හැරපාඩලා. උඹලගේ නොවන දේවල් ඔක්කොම අත්හැරපාඩලා කොමාවක කියනවා. මහණෙනි මේ ශරත් නුවර මේ ඉස්සරහ තියෙන මේ තනකේ තියෙන තන කෑලි පොළ කෑලි නැත්නම් මොලේ දර කෑලි මේ ස්වරන් යනවා නම් උඹලට මොනවද හිතෙන්නේ? නෑ මොකද අපේව නෙවෙයි සම්මන් ඒක අනුන්ගේ අපේ ආගන්තුක දෙයක් අපිට ආйти දෙයක් ඒ වගේම මහණෙනි ආගන්තුක දේවල් ඔක්කොම සිතින් අයින් කරන්න අල්ලගන්න මොනවද ආගන්තුක කියලා කියන්නේ අර බාහිර අරන් ඔක්කොම ආගන්තුකයි කියලා ඔක්කොම එකට අල්ලලා අපිට පුළුවන් අයින් කරන්න රූපත් ආගන්තුකයි එළවද්දත් ආගන්තුකයි මේ ගන්ධසුවඳ රසවල පොට්ටක් දැහැන්නේ කම්මාගන්තුකයි. මනසට යම් කිසි අරමුණක් කියනවා නම් ඒ සියලුම ධර්ම ආගන්තුකයි. මේ බුදුරජාණන් වහන්සේ උත්තරයෙන් කියන ඇහැ උඹලගේ ආගන්තුක ධර්මයක් කිය.
එනකොට දිනාවේ නෑ ඒකට පස්සේ දිනා. කන්න උගලගේ ආගන්තුකයක් ධර්මයක් යනකොට ගෙනියන්නේ. ශරීරේ කෝඩුවම උඹලගේ ආගන්තුක ධර්මයේ. වේදනාව උඹලගේ ආගන්තුකයි මොකද? ඔය ඇතිලා උන්නේ කියලා. අපිට කැමැත්තට අනුකූලව නෙවෙයි ආගන්තුකෝ ඇවිල්ලා යනවා වගේ. හරියට තුමාවක් කියන බුදුහාමුදුරුවෝ අහසේ හුලං නැගෙනහිරට හමනවා, බටහිරට හමනවා, උතුරට හමනවා, සුලිසුලං වගේ හල්මනවා. ඒ වගේ මානවීය ශරීරයේ තීව්‍රවලට අනුව එක එක වේදනා ඇති වෙනවා. හරි ලස්සනට කොහොමද බුදුහාමුදුරුවෝ දේශනා කළේ. ඒ වගේ මේ වේදනාව අපි මේක අල්ලන්නේ නැතුව මේ ආගන්තුක සම්මෝහ සම්පජානීය විදිහට කටයුතු කරනවා නම් අපිට මේව අතහරින්න පුළුවන්. ඉතින් යන්තා සිදුවියාවන අර උපක්ලේශ ඔක්කොම ආගන්තුක ධර්ම වශයෙන් අවබෝධ කරගන්න පුළුවන් නම් අතහරින්න පුළුවන්. මෙලෙස යම් කෙනෙක් මේ උපාදාන ඔක්කොම අතහරින්නට පුළුවන් වුණා නම් යම් කෙනෙකුට මේ අසම්මෝහ සම්පජානීය තුලින් ඔහුට ඉතිරවන්නේ මොකක්ද අන්තිමේ? අන්තිමේදී ඉතිරෙනවා නම් ඉතිරවන්නට තියෙන්නේ සියුම් දැනීම මාත්‍රයක් තමයි. අනිත් ඔක්කොම අතහැරෙනවා. සම්ම භාවයන් විසං මිච්ඡම් වෙනවා. ඒ කියන්නේ ඔක්කොම බරපතල දාලා බැඳීම් කියලා. සංමිත් භාවයන් බැඳිලා තියෙන්නේ මේ අල්ලගෙන ඉන්නේ කාගන්තුක බව නොදන්නාට නිසා නේද? මේ තමන්ගේ දුරදරු වපිටි යම් කිසි ධෛර්යයක් තියෙනවා නම් අරමුණු තියෙනවා නම් සෑම දෙයක්ම ආගන්තුක වශයෙන් දැක යම් කෙනෙකුට භාවනා කරන්න පුළුවන් මේ සුසක්‍රිය. ඊළඟට මූල පරිඥා අසම්මෝහ සම්පජානීය කියලා කියනවා. මේ මූල පරිඥා කියන්නේ යම් කිසි දෙයක් යම් කිසි අරමුණක් ආවම පසුව ඒකේ මූලයේ ගමන් කිරීම. ඒ කියන්නේ මොන සත්‍යයක් හේතුන උදාහරණයකට ගන්න. අපි ඇතිනවා කියනවා. ඉතින් සත්‍යය ඇතින හේතුවක් දැක්නවා, කන කියනවා, සත්‍යය කියනවා, දෙක ඇවිල්ලා වදිනවා. ඉතින් දැනීම මාත්‍රික පැතිලා නැති වෙනවා. දැන් මේක හේතුඵල දෙක දකින්න. සත්‍යය ඇතිවෙන හේතුව ඊළඟට දකින්න. අස්තට යන්නේ. හේතු කොයවා හේතු හොයලා යන්නේ. එතකොට සත්‍යය ඇතිවෙන කුරුල්ලික සත්‍යයක් කියන්නේ නැත්නම් මිනිහෙක සත්‍යයක්. ඒ සත්‍යය ඇතුලේ ඒ කතාවේ යම් කිසි සිතිවිල්ලක් පහළ වුණා. ඒ සිතිවිල්ලට අනුකූලව වායු ධාතුව ක්‍රියාත්මක වීම තුලින් ඒක අපිට ඒ වායු ධාතුව ක්‍රියාත්මක වුණු හේතු ඊළඟට බලන්න. ඊට පස්සේ වෙන ධාතු මාත්‍රක ක්‍රියාකාරීත්වය. ධාතු මාත්‍රයේ ක්‍රියාකාරීත්වය බලන්න. මේ විදිහට පස් මූල පරිඥා සම්මෝහ සම්මයව මම කියලා දෙන්නේ. මොකද මේක කරන්න පුළුවන් වන්නේ ප්‍රඥාව අධික කෙනෙකුට විතරයි. මුළු විශ්වයම හේතුඵල දෙකෙන් බැසී යන තැනක් නිදාව දුක්ඛ කරන්නේ. විශ්වයේ යන සංස්කාර දෙන මේ සෑම සංස්කාරයක්ම මේ හේතුඵල දෙකෙන් ගැට ගැටිලා සිටින ආකාරය දැකීමක්. අන්න ඒකත් උදාගත ගන්න ඉස්සත කරගන්නට පුළුවන් වෙනවා මේ මූල පරිඥාව මේ පසුපසට බැඳීමේ ශක්තිය අතර තියෙනවා නම් නුවණේ. වේදනාවක් ඇති වෙනවා නම් වේදනාව ඇති වෙන හේතුව බලන්න. ඔන්න හේතුව තියෙනවා පස්සේ මොකක් හරි හැපිලා. ශාරීරික දුක් වේදනාව මම උදාහරණයක් ගත්තා. ඊළඟට මේ පස්සේ ඇති හේතුව බලන්න. පස්සට නෙමෙයි පස්සේ ඇති හේතුව පස්සට බලන්න. එතකොට ඔන්න පේනවා කයක් තියෙනවා මොකක් හරි යන්නේ හැදෙනවා. ඉතින් දැනෙන්නකුත් ඇති. මේ කය බලනවා පස්සේ. මේ විදිහට පස්සෙන් පස්සට ඒ තියෙන හේතුව දැක යන්නේ ක්‍රමයක් තමයි මූල පරිඥා අසම්මෝහ සම්පජානීය කියලා කියන්නේ. ඒව හැමදෙනාටම ක්‍රියාත්මක කරන්නට අපහසුයි. ප්‍රඥාව අධික නැත්නම්. මෙන්න මේ අසම්මෝහ සම්පජානීය යුතුව අපි බලන්නට ඕනේ අරමුණු තියෙන්නේ අපිට හමු වෙන අරමුණු බලන්නට ඕනේ මෙන්න මේ විදිහට. එක්කෝ නාම රූප වශයෙන් අසම්මෝහ සම්පජානීය තුලින් දකින්නට ඕනේ නේද? අපිට හමු වෙන අරමුණු අපි භාවනාවට නඟන දේවල් නාම රූප දෙකක් වශයෙන් මේ අසම්මෝහ සම්පජානීය තුලින් අපි දකින්නට ඕන. දැන් අපි හිතමු සබ්දයක් ඇහෙනවා කියලා හිතනවා. සබ්දයයි කනයි නාමයක් ඇහෙන සිට නාම සබ්දයයි කනයි නාමයි සුඛයක්.
ඇතන සිත් නාමයක් කියලා නාම රූපෙට වෙන් කරන ගන්න. පින්බෙන් හැකීම් භාවනා කරනවා. පින්බෙන එක හැකෙන එක වායෝ ධාතු රූපයක් ඒක දකින්න සිත් නාමයක් කියලා නාම රූපෙට ගන්න. ආස්වාද ප්‍රසආස භාවනා කරනවා. ආස්වාද ප්‍රසආස වායෝ ධාතු කාය ඒක රූපයක් ඒක දකින්න සිත් නාමයක් කියලා. මේ දැන් ඉතින් මේ චක්කුන් අනිත්‍යයි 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 කියන්නේ සිතක් නාම රූපයක් කියලා. මේ විදිහට නාම රූප දෙක දැක නාම රූප දෙක අවබෝධ වෙමින් නාම රූප දෙක වෙන් කර යම් කිසි කෙනෙකුට භාවනා කරන්න පුළුවන් නම් මෙතෙන්දි සම්මෝහ සම්පජාන්නේ ක්‍රියාශීලී වෙනවා ක්‍රියාත්මක වෙනවා. මේක පස්සේ කෙනෙකුට තවත් දුරට සම්පජාන්නේ දියුණු මේ පංචස්කන්ධයේ ක්‍රියාවලිය දෙක එනේන භාවනා අරමුණු දකින්නට පුළුවන් නම් මෙතෙන්දි සම්මෝහ සම්පජාන්නේ ක්‍රියාත්මක වන්නේ. දැන් උදාහරණයක් කියමු. කනට ශබ්දයක් ඇහෙනවා. එතකොට ඒ කනයි ශබ්දයයි දෙක තමයි රූපේ. කන සංස මුලංගම රූප කොට රූපස්කන්ධය මෙන්න. ඊළඟට කනයි ශබ්දය ඇසීම නිසා පහළ වන සිත විඥානස්කන්ධය මෙන්න. දැන් ඔය කනට පස්සේ තියෙන උපේක්ෂා වේදනාවක් හරි මදහත් වේදනාවක් හරි එහෙම නැත්නම් ඇලෙන ගැටෙන වේදනාවක් හරි ඇති වෙන දුක්ඛ සුඛසාගත වේදනාව. මෙන්න මේ තුලින් ඇති වෙන වේදනාව. එක්කම ඇති වෙන සංඥාවක පහපු ශබ්දය දැනගන්න හැඟීම. මෙන්න මේක තියෙන සංඥාව. මේ පංචස්කන්ධයේ ඒ ශ්‍රේණියම ක්‍රියාත්මක වන ආකාරය දැකීමයි මෙතන සිදුවන්නේ. ඒ ශබ්දය ඇහෙනකොට අපේ සිත තුළ සිතුවිලි වෙනවා. මෙන්න මේකේ තියෙන සිතුවිලි. දැන් පංචස්කන්ධයෙන් මෙතන ඇති වෙන හැටි නැති වෙන හැටි අපි දකිනවා. ශබ්දයක් නැති වුණා ඒක අල්ලන්නේ නැති වේදනාවක් ශබ්දේ නැති වුණා ඒක තිබ්බ සංඥාවක් නැති වුණා සංස්කාරයක් නැති වුණා ඒකේ දැනෙන සිතක් නැති වුණා. එතකොට පංචස්කන්ධයෙන් මෙතන ඇති වෙන පංචස්කන්ධයෙන් මෙතන නැති වෙනවා. මේ ඇතිවීම නැතිවීම දෙක සිදුවෙන දෙසින් අපි දකිනවා. හිතනවා නෙමෙයි. දැන් අපි හිතමු වෙන උදාහරණයක්. අපේ කකුල වේදනාවක් තියෙනවා. භාවනා කරන. වේදනාව දැන් අසන්නෝ සම්පජන්යෙන් දකින පංචස්කන්ධයට නගලා. මේ වේදනා ස්කන්ධයට දැන් මේ දුක් වේදනාවට උදාහරණයක් ගන්න. මොන වේදනාස්කන්ධ. මේ වේදනාව දැන් ශරීරෙකට මෙන්න රූපයක්. මේ වේදනාව දැනෙනකොට මේක වේදනාව දුක කියලා සංඥාවක් හිත තුළ තියෙනවා. නැත්තම් මේ වේදනාව දැනෙන කකුල හරි අතපය හරි කියලා ඒක සංඥාවක් තියෙනවා. මෙන්න මේ සංඥාව. එතන තියෙන පංචස්කන්ධයේ ස්කන්ධය. මේ වේදනාව සමගම ඒකට අමනාප ස්වરૂපයක් ඒක අයින් කර ගැනීමට කැමැත්තක් වෙන්නේ වෙනත් චේතනා පහළ වෙනවා. මෙන්න ඒකට තියෙන සංස්කාර ස්කන්ධය. ඒ වේදනාව දැනෙන ගතිය මෙන්න විඥාන ස්කන්ධය. මේ පංචස්කන්ධයේ වෙන් කර යම් කිසි කෙනෙකුට භාවනාව කරන්නට පුළුවන් නම් එතනත් අසම්මෝහ සම්පජන්ණය කියනවා. දැන් උදාහරණයක් පින්දීම හැකෙන් හිතමු. පින්දිනවා හැකෙනවා ඒ ඇතුලේ තියෙන වායු දහතු සහ බඩේ තියෙන වෙනත් මේ මස් පිඩු ආදී රූපස්කන්ධය. පින්දිනවා කියලා හිතන සිට නාමස්කන්ධය. මේ පින්දිනවා කියලා හැඟීමක් තියෙනවා හිත තුළ. පින්දිනවා කියන්නේ සංඥාවක් හිතේ තියෙන. මේ රූප වායු දහතු කියන්නේ සංඥාවක් හිතේ තියෙන. කියන්නේ මේ මොහොතේ මේ වායු දහතු ඉස්සෙනා පහත් වෙනවා කියන්නේ හිතේ තියෙන සංඥාවක්. මේ බඩේ කියන්නේ හිතේ තියෙන සංඥාවක්. මේ සංඥා ස්කන්ධයක් දකිනවා. ඒකේ යම් කිසි ඇලීමක් ගැටීමක් නැති උපේක්ෂිත වූ යම් කිසි චිත්ත චෛතසික ධර්මතාවක් ඇති වෙනවා නම් ඒකත් දකිනවා. ඒක දැනෙන ගැටියක් දකිනවා. ඒක පංචස්කන්ධයේ මෙතන ක්‍රියාශීලී වෙනවා. මේ පංචස්කන්ධයේම ක්‍රියාත්මක වීම අපි දකිනවා. පංචස්කන්ධයේම අනිත්‍යතාවයත් පසුවට අපට දකින්නට පුළුවන් වෙනවා. අත්දැකීම තුළින්ම ප්‍රත්‍යක්ෂ වශයෙන්ම කවුරුත් ජීවටවත් නෙවෙයි අසුවටවත් නෙවෙයි. මෙන්න මේ විදිහට යම් කිසි කෙනෙක් පංචස්කන්ධයේ වශයෙන් මේක දකිනවා නම් අපි ගන්න කරන ලබන භාවනාවේ එනේන අරමුණු එතෙන්දී
අපට ඇති වෙනවා අසම්මෝහ සම්පජානය. අර යනකොට එනකොට මේ හැම වෙලාවෙම මේක පොදුයි. අන්නකොට බොනකොට අර්මා කලින් කී අවස්ථා කීක ඒ සෑම අවස්ථාවකම මේ විස්තරේ පොදුයි. එහෙමත් කරන්නට පුළුවන් කෙනෙකුට තවත් ටිකක් එහාට මේ සම්පජානය දියුණු කරන්නට උත්සාහවත් වශයෙන් කෙනෙකුට බලන්න. එනම් සම්පජානය ගත්තොත් මේ ශබ්දයයි මේ කනයි රූප ධාතුවයි. කන සෝත ධාතුවේ ශබ්ද ධාතුවේ. මේ දෙකෙන් නිසා ඇති වුණු විඥානය මොකද? විඥාන. ඒක වේදනාවක් දෙකෙන් කියන්නේ බලන්න. ධාතු වශයෙන් ඒකෙන් විඥානයක් පහළ නැත්නම් විඥාන ධාතු බලන්න. මේ ධාතු වෙන කර අපි භාවනාව කරනවා නම් සෑම අවස්ථාවකදී අන්න ඒකත් අපට පුළුවන් වෙනවා මේ ධාතුන්ගේ අනිත්‍යතාවය දකින්නට ධාතු මාර්ගයන්ගේ අනාත්ම ස්වરૂපය අවබෝධ කර ගැනීමට එහිදී අපට අසම්මෝහ සම්පජානනය ඇති වෙනවා. තේරුණා? මේවා පුළුවන් කෙනෙකුට හේතුඵල ක්‍රියාවලියක් තුළින් සිදුවන ක්‍රියාවලිය ඒ ආකාරයෙන්ම දෙකීමේ ශක්තිය අපට උද්ගත කරගන්න පුළුවන්. ආයතන වශයෙන් බලන්න පුළුවන් කෙනෙකුට මොකක්ද කියන්නේ? මේ සම්පජානනය දිනු කරන්න ඕන නම් හේතුඵල වර්ගයේ පටිච්ච සමුප්පාද ධර්මයන් වශයෙන් මේ ධර්මයන් දකිනවා. පටිච්ච සමුප්පාද ධර්මයන් වශයෙන් දකිනකොට මෙතන හොඳ ගැඹුරු අභිධර්මයක් නැති. ඉතින් කනට සද්දයක් කියලා වදිනවා. ඒක අපි ඇහෙනවා කියලා මුලින් පිළිපත් කරනවා. දැන් ඉතින් සත්‍යයක් මේ ක්‍රියාවලියදී දියුණු වෙනවා, සමාජයක් දියුණු වෙනවා, ප්‍රඥාවත් ඉතින් කොහොමද බැදෙනවා. මෙහිදී අපිට පේනවා අර සත්‍ය අරමුණ. කනට ඇවිල්ලා වදින සත්‍ය අරමුණ. මේක තමයි බුලේ ආරම්මන ප්‍රත්‍යය කියන්නේ. මේ සද්දාරම්මනේ ආරම්මන ප්‍රත්‍යය. නාසයේ ගඳ සුවඳක් ඇවිල්ලා වදිනකොට ඒක දැනෙනකොට මේ ගඳ සුවඳ තමයි ආරම්මන ප්‍රත්‍යය කියලා කියන්නේ. ඒකත් ඇහැට රූපයක් ආව රූපාරම්මණය. අරමුණ. කායයේ ස්පර්ශය දැනෙන පොට්ටබ්බ ආරම්මණය. මනස දෙයක් දැනෙන මේක ධම්මාරම්මණය. මේක තමයි මේ ආරම්මන ප්‍රත්‍යය. දැන් මේ ඇහැට රූපේ දැකගමම අපි දැන් ලෝභ දෝෂ මොහ වලින් තොරව කඩන්තු කරන නිසා මෙතන සම්පජන්ණේ වැඩ කරනවා. මේක මෙතන වැඩ කරන්නේ මොකද්ද? අනුරූප දෝෂ මොහ කියන තුන. විශේෂිත පටන් ආඥා මොහේට පටන් ධර්මයක් අපේ සිත තුළ ක්‍රියාත්මක වන්නේ මොකද්ද? සම්පජන්ණේ ප්‍රඥාව. මේක තමයි මේ හේතු ප්‍රත්‍ය කියලා බුදුහාමුදුරුවෝ වදාළේ. මෙතන. මේ සෝසිතක්තිය මතේ මේ භාවනාව. තේරෙනවද? මේක තමයි මේ හේතුපත්‍ය කියලා මෙතන නැතිවන්නේ. හේතුපත්‍යයක් ඇති වෙනවා, හේතුපත්‍යයක් නැති වෙනවා. ආරම්භන පත්‍යයක් ඇති වෙනවා, ආරම්භන පත්‍යයක් නැති වෙනවා. දැන් මෙතෙන්දී අපි මේ හේතුඵල දැක මේ ස්කන්ධ වශයෙන්, ධාතු වශයෙන්, ආයතන වශයෙන්, හේතුඵල වශයෙන් දකිනකොට මෙතන මොකද්ද? අධිපතිවාන කරන්නේ. මීමාංසාව ප්‍රඥාව මේ කියන ප්‍රඥාව මීමාංසාවදිපත්‍ය අධිපතිපත්‍යයක් මෙන්න මෙතන වැඩ කරනවා. අනිත් අධිපති ගැන කතා කරනවා තව තියෙන අධිපති ගොඩක් මම මේක උදාහරණයක් කියන්නේ. තේරෙන්නේ නැද්ද මේ? දැන් මේ කියනකොට කනට ශබ්ද ඇහෙන ගමන්ම සිතක් පහළ වෙනවා. ඒ සිතට අනුකූලව ඒක දැනගන්න සිතක් තියෙනවා. මේක සිතිවිලි වැඩක්. මේක හරියට දැක්කොත් කියන්නේ මෙන්න මෙතන තමයි අනන්තර ප්‍රත්‍යය කියන්නේ. එකකට එකක් අනුතුරු උපදිනවා. මේ අනන්තර ප්‍රත්‍යය දකින්න. අසම්මෝහ සම්පජානනය තුළින් මේම යනකොට මේ සිතිවිලි දෙක අතර පරතරයක සමබවක් තියෙනවා. කිසිම අසංවාදයක් නෑ. මේක ගැන මෙනෙහි කරගෙන මේක තමයි සමානන්තර ප්‍රත්‍යය කියලා. එතන ක්‍රියාත්මක වෙනවා.
මේ කනට සත්‍යය ඇති ගමන් ඕන වේදනාවකුත් ආව සංඥාවකුත් ඒවා හඳුනා ගැනීමකුත් ආව සිතිවිලිත් ඔක්කොම සහජාත එකට ඉදිරින් දාන මේක තමයි සහජාත ප්‍රත්‍යය. කනට සත්‍යය ඇවිල්ලා වැඩිච්ච ගමන් සිතක් පහළ වුණා අර රූපේ නාමයෙන් ඇති වෙනවා. ඒ නාමය නිසා නැවත නාමය තියෙනවා. මේ නාම රූප දෙක එකට එකක් හේත් කිවි යනවා. මේක තමයි අන්‍යමඤ්ඤ ප්‍රත්‍යය. මේක මනසේ කරන්නේ මේ අසම්මෝහ සම්පදන්නේ හරියට ක්‍රියාත්මක කරනවා නම් අපට පුළුවන් අර සත්‍ය විභාගයේ පවා දැනගන්න. හැබැයි ඉතින් හැමෝටම මේ සමාධිය නැනපමණට ප්‍රඥාවේ ශක්තියට අනුකූලව. ඉතින් මේවා මේ ඇයි කීවට වැඩක් නැති නිසායි මම නොකියන්නේ. අර නිකන් අපේගෙන ආපු නිසා යන සංවචනයක් ඉස්සත් කළා. ඒ මෙහාට එන ධර්ම මෙතනින් අපහසුනවා. වැඩක්. මේ විදිහට සම්පජන්යෙන් කටයුතු කරනකොට බුදුරජාණන් වහන්සේ වදාළා නිදිත වේදනා උප්පජ්ජන්ති දැනගෙනමයි වේදනාවක් ඇතිවන්නේ. වේදනාවක් ඇති වෙනකොට ඒක අපිට දැනීමක් සහිතවමයි අසම්මෝහයක් ඇතිව නෙවෙයි. මේ වේදනාව විදිත වේදනා උපත්තහන්ති වේදනාව දැනෙනවා දෙන්නේ යනවා දැකේනවා කොහොමද? අනිච්චතෝ උපත්තහන්ති දුක්ඛතෝ උපත්තහන්ති අනත්තතෝ උපත්තහන්ති ශුන්‍යතෝ උපත්තහන්ති. සංගතනන්නේ නිවෙන්නට. අපි සම්පූර්ණ වේදනාව ඇති වෙනකොට ඒ ඇතිවෙච්ච බවත් දන්නවා. දුක්ඛං වේදනං වේද්‍යමානෝ දුක්ඛං වේදනං වේද්‍යාමේ පිටජානාති. එහෙම කිව්වේ සුඛං වේදනං වේද්‍යමානෝ සුඛං වේදනං වේද්‍යාමේ පිටජානාති. අදුක්ඛම සුඛං වේදනං වේද්‍යමානෝ අදුක්ඛම සුඛං වේදනං වේද්‍යාමේ පිටජානාති. සුඛ වේදනාවක් ඇති වෙන එකක් දැනගන්නවා. දුක්ඛ වේදනාවක් ඇති වෙනකොට ඒකත් දැනගන්නවා. උපේක්ෂා මදහත් වේදනාවක් ඇති වෙනකොට ඒකත් දැනගන්නවා. ඒක දැනගත්තට පස්සේ ඊට පස්සේ සත්‍යහන්ති කොහොමද මේ වේදනාව දෙස බලාගෙන සිටිනකොට රූපේ එදිලාන වේදනාව පවතින්නේ රූප කොටස් කැඩෙනකොට කැටෙනකොට වේදනාවක් කැඩෙනවා. වේදනාව දෙස බලාගෙනනකොට එක්ක වේදනාව වැඩි වෙනවා නැත්නම් වේදනාව අඩු වෙනවා. නැත්නම් නැත්නම් නැති යනවා. වේදනාව අනිත්‍ය වශයෙන් කියන්නේ. වේදනාව අනිත්‍ය කියන එකට වැඩි අනිත්‍ය යන බව දැකීම උතුම්. අර සංඥාවක් මේකටන අවබෝධයක් මෙතන තියෙන සංඥා අවබෝධ කියන දෙක අතර වෙනස තේරුම් ගන්න ඕන. එහෙම නැතුව මේ ධර්මයේ හරියට නිරෝධ තේරුම් අරගෙන නිරෝධ මාර්ගයේ ගමන් කරන්නට බෑ. ඒකයි අපි කියන්නේ. එතකොට වේදනාව අනිත්‍ය කියන ආකාරය අපි දකිනවා. අනිත්‍යකෝ උපත්තහන්ති අනිත්‍ය බව වැටහෙනවා. අනිත්‍යකෝ කිංචේති නෙමෙයි. අනිත්‍යයි කියලා හිතනවා කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. අනිත්‍යකෝ පඥානාති එහෙම දේශනා කරනවා. විනිවිද දකින්න. අනිත්‍යකෝ උපත්තහන්ති අනිත්‍ය වශයෙන් වැටහෙනවා. අවබෝධය. මේක අනත්තතෝ උපත්තහන්ති ආත්ම වශයෙන් ගෙනින්නේ මේක මේ හේතු වුණා මේ ඵලයේ වුණා මේ කියන්නේ මේ වේදනාව දුක් වේදනාවක් ඇතිවෙන හේතුව දුක් වේදනාව ඇතිවෙන මගේ කැමැත්තට ඇතිවෙන්නේ නැහැ මගේ කැමැත්තට නැතිවෙන්නේ නැහැ මට ඕනේ විදිහට පවත්න්නටද මම නැති කරන්න කියලා හිතුවට නැති වෙන්නේ නැහැ මගේ කිසිම කැමැත්තක් අකමැත්තක් නැතුව හේතුඵල දෙකට අනුකූලව මේවා ඇති වෙනවා මේවා නැතිවෙනවා මේවා නැති මෙතන ආත්මය කියලා ගන්නට මම කියලා ගන්නට මේ වේදනාව දෙක අපි බලනකොට මොනවද ඉතුරු වෙන්නේ කියලා බලනවා. ශරීර කොටස තියෙන වේදනාව දැනෙන දුක් වේදනාව උදාහරණයක් අපි ගත්තා. ඒ වේදනාව දැනෙනවා. මේ දුක් වේදනාව දෙක වරක් බලනවා. ශරීර කොටස දෙක තවත් වරක් බලනවා. නැවත දුක් වේදනාව දෙක බලනවා නැවත ශරීර කොටස දෙක බලනවා මේක දෙකක් වශයෙන්ම දෙක අවබෝධ කරගන්නවා. ශරීරයේ වෙනම දෙයක් දුක් වේදනාව වෙනම දෙයක්. මේ දෙක හැර තවත් විදින පුද්ගලයෙක් මේ තුල සංගවිදාව සිටිනවද කියලා. හොඳට බලන්න. වේදනාව තියෙන දෙන්නම වරක් වේදනාව දෙස බලනවා ඊළඟට කය දෙස බලනවා. ආයත වේදනාව දෙස බලනවා. ආයත මේ දෙක අවබෝධ වෙනවා දෙකක් කියලා එකක් නෙමෙයි මෙතන දෙකක් තියෙනවා. මේක අවබෝධ වුණාට පස්සේ මේ වේදනාවයි මේ කයයි හැර
මෙතන විදින කවුරුහරි සංගම්ලා හරි හැංගිවත්තන් හරි කියනවාද කියලා අපි බලනවා විමසීමක් කරලා. ඉතින් බලනකොට ඉන්නේ එකක් අපිට පේන්නේ නැහැ. ඒ නැති දෙයක් තියෙන්නේ. තියෙන්නේ වේදනාවක්, තියෙන්නේ නාමයක් සහ රූපයක්. කය සහ දැනෙන්න. මේ දෙක අපිට පේනකොට මෙතන විදින පුද්ගලයෙක් නැහැ. නමුත් වේදනාවක් තිබෙනවා. මේක අවබෝධය. මේ අවබෝධය ඇතිවන්නේ අසම්මෝහ සම්පදන්නේ තුළින්. මොකක්ද අසම්මෝහය කියන්නේ? සම්මෝහයට ප්‍රතිවිරුද්ධ ධර්මයේ ප්‍රඥාව. තේරුණාද? මෙන්න මේ විදිහට අපි උපට්ඨාන්ති විදිතා වේදනා උපට්ඨාන්ති විදිතා වේදනා උපට්ඨාන්ති මේක ශූන්‍යතෝ උපට්ඨාන්ති. ශූන්‍ය වශයෙන් වේදනාවක් දකින්න. ශූන්‍ය වශයෙන් අත්දකින්නේ කොහොමද? මේ ශූන්‍යතෝ උපට්ඨාන්ති ශරීර කොටස අපි බලනවා. එතන පටවිය ආපෝ තේජෝ වායු ධාතු හතර ශරීර කියලා අපි සංඥාවක් ගන්නවා. මම කියලා හැඟීමක් ගන්නවා. මේ හැඟීම් ඔක්කොම අයින් වුණා නම් මේ මේක උඩ තියෙන යම් කිසි බඩුවක් වගේ තමයි අපේ ශරීරේ කොටස. අපේ හිතේ තියෙන හැඟීම් ටික අපි අයින් කළා නම් මේ මේක උඩ තියෙන මේ ලේසු කෝප්පු මේ තවත් බඩු ඒ වගේ තමයි අපේ ශරීරේ කොටස. අපේ හැඟීමෙන් අල්ලගෙන නිසා මේක බින්නේ. හරියට තේරුම් ගන්නද බැරිලා තියෙන්නේ. එම නිසා මේ වේදනාව දැනෙන ශරීර කොටස මගේ කියන හැඟීමෙන් ආත්මීය සංකල්පයෙන් තොරව ධාතු මාත්‍රයෙන් දකින්නට පුළුවන් නම් ඒ ධාතු මාත්‍ර වශයෙන් දකින සිත කියන්නේ පඨවි ධාතුවේ ආපෝ ධාතුවේ තේජෝ ධාතුවේ මොනවාද තවත් ධාතුවක් තියෙනවා නේද? ඒ ධාතු හතර සංඥාවක්. අපේ හිතින්ම මේවට පඨවි කියන මේවට ආපෝ කියන මේවා ඔය පඨවි ධාතුව කෑගහලා කියන්නේ පඨවි මම පඨවි කියන්නේ. අපේ සිතින් මේ සංඥා දාලා ආපෝ ධාතුව කවදාවත් කියන්නේ මම ආපෝ ධාතුව කියලා. අපේ ඉතින් ඒකට ආපෝ ධාතුව කියලා සංඥාවක් හඳුනා ගැනීමේ පහසුව සකා අපි වෙන සංඥාවක් අල්ලලා තියෙනවා. ලේබලයක් ගහලා තියෙනවා. අපි මේ ලේබලයක් අයින් කළා. අයින් කළොත් ආරක නිකන් ක්‍රියාත්මක වන ක්‍රියාවලියක් පමණයි. ඒ ධාතු සංඥාවක් නැති වෙනවා. කය කියන සංඥාවක් නැති වෙනවා. වේදනාව කියලා ගන්න. දුක් වේදනාව කියන එක ඇත්ත වශයෙන්ම දැනීම මාත්‍රයක්. වෙන මොකක්ද නැහැ. මේ දුක් වේදනාව කියලා අපි හිතන්නේ දුක් වේදනාව තීව්‍ර වෙනවා. මේ හොඳට ක්‍රියාත්මක කරලා බලන්න බොරුද ඇත්තද? භාවනා කරන වෙලාවේ වේදනාව තියෙන වෙලාවේ මේක මගේ වේදනාව මේක දුක කියලා හයියෙන් හිතලා වේදනාව වැඩි මේ දුක් වේදනාව කියන්නේ මගේ හිතේ කියන සංඥාවක් කියලා ඒ විදිහට බලන වේදනාව වැඩි මොකද අර සංඥාව විසින් වේදනාව කට වැඩි දියුණු කරනවා. ඒක නිසා ඒ සංඥාව ඉවත් කරන්නට අපිට පුළුවන් වෙනවා. මේ වේදනාව ඊළඟට තියෙන්නේ දැන් වේදනාව දැන් රූප කොටස් ශූන්‍ය වශයෙන් තියෙනවා. වේදනාව ශූන්‍ය වශයෙන් ඇති නැති යන ධර්ම. මේවා හේතුඵල වලට අනුව ඇති වෙන ධර්ම. ආත්මීය වශයෙන් ගන්න නැති දේවල් ධර්ම කියලා බලනකොට මේ වේදනාව ආත්ම වශයෙන් මම වශයෙන් මගේ කියලා ගන්නකොට දැන් මෙහි කරන වේදනාවක් නැති වෙනවා. නැති වෙනකොටම මම මගේ කියලා ගත්ත වේදනාව මෙලෙසින් නැති වී ගියා නම් මගේ බවත් මම බවත් මෙතන විශ්සෙනවා. වේදනාව මමයි මගේ කියලා කරන් ලැබෙන කටයුත්තලාට වේදනාව නැති වෙනකොට ඒ මම බව මගේ බවත් නැති කරගෙනමයි මේදී අපට ශූන්‍ය භාවයක් අවබෝධ වෙනවා. ඒකයි ශුන්‍යතෝ උපක්ඛන්ති කියන්නේ. මේක උදාහරණයක් මම මේ කිව්වේ විදිතා වේදනාව උපක්ඛන්ති විදිතා උපක්ඛන්ති විදිතා අබ්බත්සං ගච්ඡanti දැනතනමයි වේදනාව නිරුද්ධ වන්නේ. නොදැනෙන්නේ අපේ වේදනාව නිරුද්ධ වන්නේ නොදැන. ඔය තියෙන වෙලාවට තියෙනවා නැති වෙන වෙලාවට සමාජයට වේදනාවක් නැතිච්ච බව අප දන්නේ නැහැ. මෙතෙන්දී අපි දන්නේ මොකද්ද? වේදනා නිරෝධය. ඒක දකිනවා. ඒකයි මේ අපස්සන් ගච්ඡanti විදිතා. දැනමයි මේ නැති යම් දකින්න.
අර පළමුවෙන් වේදනාව අනිත්‍ය වශයෙන් දකිනකොට අනිත්‍යකෝ උපට්ඨාන්ති දුක්ඛතෝ උපට්ඨාන්ති දුක් වශයෙන් දකිනකොට මම මේවා කලින් කියලා තියෙනවා මේ සුඛ වේදනාව වෙන දුක් වශයෙන් දකින්න කොහොමද කියලා. දුක් වේදනාව දුක කියන එක කියන්නේ දෙයක් නෑ. උපේක්ෂා වේදනාව දුක් වශයෙන් දකින්නේ කෙනින්නේ කොහොමද කියන එකත් විස්තර කරලා තියෙනවා. මේ විදිහට වැටෙන්නලා ශූන්‍ය වශයෙන් දකිනකොට මේ වේදනාව අනිත්‍යයට යන ආකාරය දකින අනිත්‍ය භාවය. අනිත්‍යයි නිරෝධයයි අතර ලොකු වෙනසක් තියෙනවා. ඒක දකින්නේ සම්පජාඤ්ඤය. අසම්මෝහ සම්පජාඤ්ඤය. අනිත්‍ය කියන්නේ මොහොතින් මොහොත ඇතිවෙමින් නැතිවෙමින් යන ස්වરૂපය. ඒකත් නැති වෙන ඇති වෙන බව. මෙතන අබ්බත්තං ගච්ඡන්ති කියන්නේ දේශනා නිරෝධය. ඔය පංචස්කන්ධ නිරෝධයක් ගැන බුදුරජාණන් වහන්සේ හැම වෙලාවෙම කතා කරනවා. මෙතන කියන්නේ මේ නිරෝධය ගැන තමයි වේදනා නිරෝධය දක්න පාණක් නිවනාසේ නැත්තටම නැති බවයි. අනිත්‍ය කියන්නේ එල්ලෙම ඇතිවීම නැතිවීම යන ආකාරය. නිරෝධය කියන්නේ සම්පූර්ණ නිවී ගියාට පසු කිසිත් නැති බවයි දැකීම. විදිතා සංඥා උපජ්ජන්ති. විදිතා සංඥා උපට්ඨාන්ති විදිතා සංඥා අබ්බස්සං ගච්ඡanti. මොකද්ද සම්පජානකාරී හොති කියන එක විස්තර කරන්නට බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළ තවත් ආකාරයක්. මේ සූත්‍රයෙන් කියන්නේ දැනමයි සංඥාවල් උපදින්නේ. සංඥාවල් කියන්නේ මේකට මතකයි නොයෙක් ආකාර හඳුනා ගැනීම. මේ හඳුනා ගැනීම ඇති වෙනකොටම අපි ඒක අවබෝධ කරගන්නවා නම් ඔන්න සති සම්පජාඤ්ඤය ක්‍රියාත්මක වෙනවා. අපිට මේ හඳුනා ගැනීමට බැරි නිසායි භාවනාවෙන් ප්‍රතිඵල ගන්නට බැරි ඉතිරි. නිදිමතට යට වෙන්නේ නිදිමත එනකොටම හඳුනා ගන්නට බැරි නිසා. ඉපදිනකොටම මේක හඳුනාගත්තා නම් ඒක අයින් කරන්න පුළුවන්. අපිට අනවශ්‍ය සිතිවිල්ලක් ඇති වෙනකොට භාවනාව තුළින් සිත පිට යන එක නිසා. ඒ පිට යන්නේ සිත ඇති වෙනකොට මේක දක් ගන්නට පුළුවන් නම් අර පිට යන ගතිය එතනම නතර කරගන්න. මේ විදිතා නෙවෙයි අපට. මේක අපිට කිසිම දැනීමකින් තොරව අපි දන්නේ නැතුව උපදින්නේ. සති සම්පජාඤ්ඤ දියුණු පුද්ගලයාට එහෙම නෙවෙයි දැනගෙනමයි සංඥාවක් උපදින්නේ. ඊළඟට දැනගෙනම සංඥාව උපට්ඨාන්ති සංඥාව කොහොමද වැටෙන්නේ අවබෝධ වන්නේ අර කලින් කියපු ආකාරයට අනිත්‍යතෝ දුක්ඛතෝ ශුන්‍යතෝ අනාත්මතෝ ඒ වගේ වචන ගොඩාක් තියෙනවා එකක් දෙකක් එක තැනක 40ක් තියෙනවා එක තැනක තියෙනවා 11ක් ඒ පිළිබඳව දේශන නීති ඉස්සර මම කරලා තියෙනවා මෙන්න මේ අවබෝධය ඒ කියන්නේ ඇති වෙන සංඥාවන්ගේ මේ යථා ස්වરૂපේ අවබෝධ කරගෙන අපි භාවනාවට නිරත වෙනවා නම් අන්න ඒකත් අපේ සම්පජාඤ්ඤය ක්‍රියාත්මක වෙනවා අසම්මෝහ සම්පජාඤ්ඤය විශේෂයෙන්. තේරෙනවද? ඊළඟට ඊටත්කදී ගැඹුරු කතාව බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා. විදිතා විතක්ඛා උපජ්ජಂತಿ විදිතා විතක්ඛා උපට්ඨහන්ති විදිතා විතක්ඛා අබ්බස්සං ගච්ඡanti මේ සම්පජානකාරී කියන වචනේ විස්තර කරනවා. සිතිවිලි දැනදැනමයි ඇතිවන්නේ. සිතිවිලි නිරෝධය දැනදැනමයි නිරුද්ධවන්නේ. අර ඉස්සෙල්ලා කියපු ධර්මවල නිරෝධය වගේ තමයි මේක නිරෝධය. ඒ වගේ සිතිවිලි වැටෙන්නේ උපට්ඨහන්ති කෙසේද අර අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් ශූන්‍ය වශයෙන් පර වශයෙන් පලෝක වශයෙන් නේද නිස්කාකාරකින් නැකතෙන්නේ අන්න ඒ ආකාරයෙන් අවබෝධ වෙමින් අපි මේ භාවනාව කරනවා ඒ වගේම හිතනවානේ මේක අනිත්‍යයි මේක දුක්ඛයි මේක අනාත්මයි අනාත්මයි කියනවා හිතන එක නෙවෙයි අර ඒ මොහොතේම ක්‍රියාත්මක වන ආකාරය තුළින් ඒක ඒ විදිහම සිදුවෙන හැටි දකින්නකොට ඇතිවන අවබෝධය මෙතන පින්නන කරන්නේ. සත්‍යාන්ති කිව්වේ ඒකයි අවබෝධ කරගන්න. වැටෙනවා. සිතනවනේ. මෙන්න මේ විදිහට මේ ඇති වෙන නාම රූප ධර්මයන් ඇතිවීමත් දකින්නවා, පැවතීමත් දකින්නවා, අවතින tattve තියෙන අනිත්‍ය ආදී ලක්ෂණත් දකින්නවා. ඒවැ යථා ස්වરૂපේ ඇත්ත ඇති ආකාරයෙන් අවබෝධ කරගන්න.
ඒ අවබෝධ කරගෙන අනිත්‍යයක් දකිනවා, අනිත්‍යයට පසු ඇති වෙන නිරෝධයක් දකිනවා. මෙන්න මේ සම්පජඤ්ඤයේ යුතුව යම් කෙනෙක් මේ අනිත්‍ය දර්ශනය සහ නිරෝධ දර්ශනය දැක මේ නාම රූප විමසුමට ලක් කරමින් විදර්ශන භාවනාවක නිරත වුණොත් අපට පුළුවන් වෙනවා ওই අසන්නෝ සම්පජඤ්ඤයේ තුලින්ම නාම රූප දෙකම පහනක් නෙවුනාසේ නිවි යන නාම රූප නිරෝධයේ අධ්‍යක්ෂලා නිවනින් සැනසෙන්නට. මේ පින්වත් අය මේ කියපු දේශනාවට අනුකූලව සතෝපික්ඛු වීරේය සම්පජානෝ අයං වූ අම්මා කං අනුශාසනීයේ බුදුරජාණන් වහන්සේ අපට දීපු අනුශාසනාව සිහිනුවණින් යුතුව වාසය කරන්න මහණෙනි. එයයි මම ඔබලාට කරන අනුශාසනාව. ඒ නිසා මේ පින්වත් අය සතියෙන් සහ නුවණින් යුතුව කටයුතු කරන්න, විශේෂයෙන්ම සම්පජානියෙන් යුතුව කටයුතු කරලා මේ නිරෝධය දකින්නේ ශක්තිය උදා කරගෙන මේ සංස්කාර ඔක්කොම නිවි ගිය විසංඛාරගතෝ නිවන සිතරරුණු වී නිවනින් සැනසීමට මේ හැම දිනාටම වාසනාව ශක්තිය උදා වේවා. හොඳයි. මේ පිළිබඳව යම් කිසි ප්‍රශ්න තියෙනවා නම් අහන්න.